සුදේශ් ශ්‍රීමාල් කැඳවාගෙන තිබෙන්නේ. ඉතින් මේ තීරණාත්මක අවසන් පන්දු වාරය යොමු කරන්නට විවෘත තරඟ මාලාවක් තුළදී ආතිථ්‍ය තුළ දැන් සූදානම් ඊළඟ පන්දුව යොමු කරන්නට වමත් පිතිකරුවා නිශාන්ත වීරකෝන් හමුවේ ප්‍රිය ක්‍රීඩාලෝලී හිතවතුනි. ලකුණක් කරා පිතිකරුවා යුගලය ප්‍රතිවාරු කර ගන්නා විට මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 19යි. දැන් ලකුණු පුවරුව ප්‍රිය ක්‍රීඩාලෝලී හිතවතුනි. දැන් සූදානම් සුදේශ් ශ්‍රීමාල් දකුණු අතින් පිතා හසුරුවන ක්‍රීඩකයා තාරක මధుසංක හමුවේ මීළඟ පන්දුව දැන් යොමු කිරීමට සූදානම් වන්නේ. ලකුණු සංඛ්‍යාව ලකුණු 19යි. දිව යනවා සුදේශ් ශ්‍රීමාල් පායට දෙසින් පන්දුව යොමු කළේ. ලකුණු පන්දුවක් ලෙසටයි සටහන් වන්නේ ලකුණු ලිඛනය තුළ ප්‍රිය ක්‍රීඩාලෝලී හිතවතුනි. ලකුණු සංඛ්‍යාව ලකුණු 19යි. දැන් ලකුණු පුවරුව දිව යනවා සුදේශ ශ්‍රීමාල් සීමාවේ සිට මීළඟ පන්දුව යොමු කරන්නට රතිතාමත් හොඳ පන්දුවක් යොමු කළේ වේගය අඩාල කරමින් චේන්ජ් ඔෆ් ෆේස් ආකාරයෙන් පන්දුව යොමු කළේ ප්‍රිය ක්‍රීඩාලෝලී හිතවතුනි. පිත්තේ දවටා ගන්නට හැකියාවක් නෑ. කඩුළු රකින ක්‍රීඩකයා නිරෝෂන් පන්දුව සුරැකිව නතර කරගෙන කඩුල්ලට යොමු කරනවා සමගම නිශාන්ත වීරකෝන් දැන් ක්‍රීඩා පිටියෙන් ඉවත් යන්නේ. මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු 19ක් තුළ ප්‍රිය ක්‍රීඩාලෝලී හිතවතුනි. සාර්ථක ප්‍රතිඵල අත්පත් කරගත්තා සුදේශ් ශ්‍රීමාල්. මේ තීරණාත්මක අවසන් පන්දු වාරය යොමු කරන පන්දු යවන්නා ප්‍රිය ක්‍රීඩාලෝලී හිතවතුනි. දැන් නවක පිතිකරුවා මයුර ප්‍රබෝධ ක්‍රීඩා පිටියට ප්‍රවිෂ්ට වන ආකාරය අපට පෙනී යති. සූදානම් සුදේශ් ශ්‍රීමාල් මෙතෙක් සිය පන්දු වාරය පන්දු තුනක් එක් ලකුණකට යොමු කරමින් තාමත් හොඳින් සිය රාජකාරිය ඉටු කරන පන්දු යවන්නා. දැන් සූදානම් වන්නේ දකුණු අතින් පිත් හසුරුවන සැහැල්ලු පන්දු තරඟ රටාව තුළ තරඟ සිය දහස් ගණනක අත්දැකීම් ඇති දකුණත් පිතිකරුවා මයුර ප්‍රබෝධ හමුවේ මීළඟ පන්දුව දැන් යොමු කිරීමටයි සූදානම් වන්නේ. ඉතාමත් හොඳ පන්දුවක් යොමු කළේ සුදේශ් ශ්‍රීමාල්. මේ පන්දු යවන්න අවසන් පන්දු වාරය යොමු කරමින් ප්‍රබල වේනස් පොලඤ්ඤෝ ක්‍රීඩකයන්ට ප්‍රබල පීඩනයක් දැන් එල්ල කරන විට දැන් සූදානම් සුදේශ ශ්‍රීමාල් සිය පන්දු වාරයේ තීරණාත්මක අවසන් පන්දුව දැන් යොමු කිරීමටයි සූදානම් වන්නේ. දකුණු අතින් මද වේගයෙන් පන්දු යවන ක්‍රීඩකයා ඈවර කෙටි පන්දුවක් යොමු කළේ ආකර්ෂණීය පොල් පහරක් එල්ල කළේ දකුණත් පිතිකරුවා මයුර ප්‍රබෝධ ප්‍රිය ක්‍රීඩාලෝලී හිතවතුනි. ඩී මිඩ්විකට් පන්දු රකින ක්‍රීඩකයාගේ හිසට ඉහළින් දැවැන්ත පොල් පහරක් එල්ල කරමින් ලකුණු 6ක් ලකුණු පුවරුවට එක්කාසු කර ගන්නවා සමගම දැන් වේනස් පොලඤ්ඤෝ ක්‍රීඩකයන්ගේ ලකුණු පුවරුව පන්දු වාර තුනක් නිමාව දකින විට මුළු ලකුණු සංඛ්‍යාව ලකුණු.